Aluthsl YouTube channel එකට ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද වීඩියෝ එකෙන් කතා කරන්න හදන්නේ network monitoring tool එකක් ගැන. ඉතින් මම මීට කලින් channel එකේ වීඩියෝ එකක් කරලා තියෙනවා මේ සම්බන්ධ වීඩියෝ එකක් monitoring tool එක. වචන පොඩ්ඩක් පැටලෙනවා ගණන් ගන්න එපා. ඉතින් මේ වීඩියෝ එක කරන්න හැදුවේ එදා මම කරපු වීඩියෝ එකේ කතා කරේ Windows 10 එනකන් විතරයි මේ tool එක support කරන්නේ. ඉතින් ඔයා Windows 11 පාවිච්චි කරන කෙනෙක් නම් ඔයාට අනිවාර්යෙන් ඒ tool එක වැඩ කරන්නේ නැහැ Windows 11 වලට. ඒක නිසා අපිට සිද්ධ වෙනවා අලුත් tool එකකට මාරු වෙන්න. ඉතින් මේකෙදි මට හම්බෙච්ච මම තෝරගත්ත ඒ වගේම යන tool එකක්. ඉතින් මේ tool එකත් කලින් පාවිච්චි කරපු tool එක වගේමයි. ඉතින් අපි බලමු කොහොමද ඉන්ස්ටෝල් කරන්නේ මොන වගේ දේවල්ද තියෙන්නේ කියලා. ඊට කලින් ඔයා මේ වීඩියෝ එක අලුතෙන් බලන කෙනෙක් නම් මේ වීඩියෝ එකේ ඔයාට සමහර දේවල් තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාට කෙටියෙන් කියනවා නම් මේ tool එකෙන් වෙන්නේ ඔයාගේ කම්පියුටර් එකේ එහෙම නැත්නම් ලැප්ටොප් එකේදී ඔයා ඉන්ටර්නෙට් යූස් කරනකොට රිපෝට් එකක් ගන්න පුළුවන්. ඔයාට කොච්චර දවසට ඉන්ටර්නෙට් එකේ data ප්‍රමාණයක් යූස් වෙලා තියෙනවද? ඒ වගේම ඔයාගේ කොච්චර data මේ වෙනකොට වැඩ කරනවද? ඒ කියන්නේ වැඩ කරනවද කියන එකෙන් අදහස් කරන්නේ අපි කියමු ඔයා මේ වෙලාවේ කනෙක්ෂන් එක up and down එක කොච්චර ප්‍රමාණයකින් කිලෝබයිට් වලින් ඩවුන්ලෝඩ් වෙනවද? එතකොට ස්පීඩ් එක කොහොමද? ඉතින් මේ වගේ දේවල් බලන්න තමයි මේ tool එක use කරන්නේ. ඉතින් අත්තම කිව්වොත් ගොඩාක් ලොකු දේවල් කරන්න බෑ. ඒ නමුත් අපිට මේ tool එකෙන් ගොඩක් ප්‍රයෝජන තියෙනවා. ප්‍රයෝජන ගත්තොත් ඔයා හිතන්නකෝ ඔයාගේ කම්පියුටර් එකේ බෑග්ග්‍රවුන්ඩ් එකෙන් මොන හරි දෙයක් data වලින් ඩවුන්ලෝඩ් වෙනවා. එතකොට මේ වගේ දෙයක් ඔයාට එකපාරට අයිඩියා කරගන්න බෑ මොකද්ද මේ වෙලාවේ මම මුකුත් වැඩ කරන්නේ නැහැ. ඔයා හිතන්නකෝ ඔයා Word එකකින් වැඩ කරනවා. හැබැයි ඉන්ටර්නෙට් මුකුත් access වෙන්නේ නැහැ. ඉතින් මේ access වෙන්නේ නැති වෙලාවෙදී ඔයාට taskbar එකේදී ඔයාට පෙන්වනවා මේ up and down එක. ඉතින් මෙතනින් ඔයාට අයිඩියා ගන්න පුළුවන් මොන හරි දෙයක් ඔයාගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ softwares හරි Windows හරි මොන හරි දෙයක් අප්ඩේට් වෙනවා කියලා. ඊට අමතරව ගොඩක්ම මම මේකේ කැමති දෙයක් තමයි report එක බලන්න පුළුවන් එක. ඉතින් අපි සාමාන්‍යයෙන් දවසකට කොච්චර data ප්‍රමාණයක් යූස් වෙලා තියෙනවද කියලා මේකේ බලන්න පුළුවන්. ඉතින් කෙනෙක්ට හිතෙන්න පුළුවන් අනේ මේකට වෙන option තියෙනවා. ඔයා board brand user කෙනෙක් නම් ඔයාට මේක register වෙලා තියෙනවනේ මේ report එක බලන්න පුළුවන් නේ කියලා. ඉතින් ඊට වැඩිය ලේසි මෙතන taskbar එකෙන්ම ඔයාගේ network එකේ කොච්චර data ප්‍රමාණයක් computer එකට මේ වෙනකොට use කරලා තියෙනවද කියන එක බලා ගන්න. ඉතින් මේ දේවල් තමයි මේ tool එකේ වෙන්නේ. ඉතින් ඔයා වීඩියෝ එක අලුතෙන් බලන කෙනෙක් නම් ඉතින් මේ කිව්ව දේවල් තේරෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. අපි යන් වීඩියෝ එක කොහොමද tool එක install කරන්න කියලා. ඉතින් ඔයා මුලින්ම download කරගත්තට පස්සේ මේක unzip කරගන්න zip folder එකක් විදියකට එන්නේ. ඉතින් මේ folder එක ගත්තට පස්සේ ඔයා අනිවාර්යයෙන්ම එක ඔයාගේ D එකට හරි E එකට හරි දාගන්න. ඒ folder එකේ D එකට හරි E එකට හරි දාගෙන ඉවරලා ඊට පස්සේ ඒක unzip කරගෙන ඊට පස්සේ ඒ folder එක open කරන්න. දැන් මම මෙතනදී folder එක unzip කරලා D එකට දාගෙන තියෙන්නේ. දාගත්තට පස්සේ ඔයාලට තියෙන්නේ මෙන්න මේ TrafficMonitor කියන එක run කරන්න. run කරාට පස්සේ ඔයාලට yes no කියලා එනවා. ඉතින් yes දෙන්න. දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඔයාලට up and down network kilobyte ගාන පෙන්නනවා. ඉතින් මේක තමයි සාමාන්‍ය විදියට මෙතන එන ඉන්ටර්ෆේස් එක. ඉතින් මේක අපිට පුළුවන් මෙතන right click කරාට පස්සේ show taskbar window කියන එකට දෙන්න. දුන්නට පස්සේ දීලා ඔයාට තියෙනවා මෙන්න මෙතන තියෙනවා මේ top up කියලා කියනවා. නැත්තම් මෙතන තියෙන show main window කියන එක. ඉතින් මේ show main window කියන එක click කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් ඒක නැති වෙලා ගිහලා කෙලින්ම taskbar එකට එනවා මෙතන පල්ලෙහාට. ඉතින් මේ taskbar එකට ආවට පස්සේ ඔයාට පුළුවන් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මගේ දැනට කිලෝබයිට් ගාන රන් වෙනවා. ඉතින් මේක ආවට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මෙන්න මෙතන right click කරාට පස්සේ මෙතන ඔයාලට option මෙතන දෙනවා task manager, show main, display, traffic status එක, connection details, select the network connection. ඉතින් මේ network connection එකෙන් ඔයාලට wifi හරි තව connection කිහිපයක් තියෙනවා නම් network card තියෙනවා නම් ඔයාට මෙතන ඒ කැමති network
කාඩ් එක සිලෙක්ට් කරන්න පුළුවන්. Wi-Fi නම් Wi-Fi, network card නම් network card එක සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මෙතන ඔටෝ දාලා තිබ්බොත් එයා විසින්ම ඔටෝ සිලෙක්ට් කරගන්නවා අපේ ඉන්ටර්නෙට් ඇක්සස් එක මොන විදිහටද යන්නේ network එක කියලා. ඉතින් ඒක ඔටෝ දාලා තියාගන්න. ඔයා කැමති නම් මෙතනින් change කරන්න. හරි. ඔටෝ දාගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන connection details කියන එක තියෙනවා. ඉතින් මෙතන සාමාන්‍ය විදිහට තියෙනවා මෙතන interface එක සහ ඔයාගේ speed එක ගැන සඳහන් වෙලා තියෙනවා. ඔයාගේ IP address එක දැනට මේ වෙලාවේ කම්පියුටරේ තියෙන IP address එක, subnet එක, default gateway, මේ වගේ byte send and receive එක, මේ details ටික ඔයාට connection details වලින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට මෙතන තියෙනවා status එක. ඉතින් මෙතෙන්ට ගියාට පස්සේ මේක තමයි මට ගොඩක්ම වැදගත් වෙන කෑල්ල. ඒ කියන්නේ කොටස. මොකද අපි පාවිච්චි කරන data කොච්චර ප්‍රමාණයක් දවසට ගියාද කියන එක විදිහට මෙහෙම බලා ගන්න පුළුවන්. පල්ලයට දවසත් එක්ක ඔයාට කොච්චර upload එකක් ගිහලා තියෙනවද, download එකක් ගිහලා තියෙනවද, ඒ වගේම total කොච්චර ඔයාගේ ගිහිලා තියෙනවද කියලා බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා daily, weekly, එතකොට quad, month, year මේ ටික ඔක්කොම දාගන්න. ඉතින් මේක daily දාගලා තිබ්බම ඔයාලට ලේසි ගොඩක්. එහෙම නැත්නම් මෙතන calendar එකකින් බලා ගන්නත් පුළුවන්. මෙතන කොච්චර GB ප්‍රමාණයක්ද කියලා legend එකකින් අපිට select කරලා customize කරන්න පුළුවන්. ඉතින් මේක නම් ඒ තරම්ම අත්‍යවශ්‍ය නැහැ. ඒ නැතත් මේ කොටසට නම් මට ගොඩක් අත්‍යවශ්‍යයි. ඒ වගේම ඔයාටත් මේ කොටස ගොඩක් දුරට වැදගත් වේවි කියලා මම විශ්වාස කරනවා. හරි. ඊට පස්සේ මෙතන තියෙනවා මේ show main window කියන එක. ඉතින් මේක දැම්මොත් ටික් කරොත් ඔයාලට පේනවා මෙන්න මෙතනින් තමයි up and down එක පෙන්වන්නේ. ඉතින් මේක අවශ්‍ය නැති හින්දා මේක අනිවාර්යයෙන් මේකේ ටික් එක ටික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න බලන්න සාමාන්‍ය settings ටිකක් තියෙනවා. ඉතින් මේක යනවා option වලට. ඉතින් මේ option වල ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන background transparency එක, automatic color change, එතකොට display එකේ dark and light mode එක. ඉතින් මේවා ඔයාලට ටෙස්ට් කරලා බලන්න පුළුවන්. මෙන්න මේ ටික මෙතන ගොඩාක් දේවල් තියෙනවා. ඉතින් මේ දේවල් ගොඩාක් අත්‍යවශ්‍ය වෙන එකක් නැහැ කියලා මම හිතනවා ඔයගොල්ලන්ට. ඒ කොහොම නමුත් ඔයාලට මේක ටෙස්ට් කරලා බලන්න පුළුවන්. ඉතින් මෙතනදී වැදගත්ම දේ තමයි ඔයා මේක ඉන්ස්ටෝල් කරාට පස්සේ ඔයා කම්පියුටර් එක හරි ලැප්ටොප් එක හරි රීස්ටාර්ට් කරාට පස්සේ මේක ඔටෝමැටික් නැති වෙලා යනවා. එතකොට ඔයාට මේක සිද්ධ වෙනවා ආයෙ ඔයා D එකට දාලා තිනවනේ D එකේ ෆෝල්ඩර් එකට ගිහිල්ලා මේක ආයෙ රන් කරන්න. ඉතින් මේක නැති කරගන්න පුළුවන් අපිට මේ general settings වලට ගියාට පස්සේ මෙතන තියෙනවා පල්ලෙහා auto run when startup කියලා එකක් තියෙනවා start කියලා. ඉතින් මේකට ටික් එක දැම්මම නිතරම ඔයාගේ application එක on කරපු ගමන් ඔයාට මෙතන run වෙනවා. දැන් ඔයාට පේනවා මගේ upload එක සහ download එක. ඊට අමතරව මෙතන cursor එක ගෙන්චලා පස්සේ CPU එකේ usage එක, memory usage එක. ඉතින් ඔයාට එන්නේ ඒ ටික මෙන්න මෙතනනුත් ඔයාලට බලා ගන්න පුළුවන්. මම මේ option එක පෙන්නන්නම් ඔයාට. මට මතක නැහැ හරියටම කොතනද තිබ්බේ කියලා. මෙන්න මෙතන දාන්න පුළුවන් display එකට, display text එකට. නෑ ඒක නෙමෙයි. මෙතෙන්ට දාන්න පුළුවන් මෙතන දෙනවා byte එක, bit එක, මේ ටික තියෙනවා. ඊට පස්සේ මට ඒක හරියට මතක නැහැ කොතනද තියෙන්නේ කියලා. මම මේක ඔයගොල්ලන්ට කමෙන්ට් එකේ දාන්නම්. මෙන්න මෙතන general settings වලට ගියාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන් CPU එක, GPU එක, hard disk එක. මෙන්න මේ ටිකට ටික් එක දැම්මම ඔයාට මොනිටර් කරගන්න පුළුවන්. මෙතන ලොකු මැසේජ් එකක් එනවා මේ මගේ තව සර්විස් එකක් රන් වෙන නිසා. ඉතින් ඔයාගේ මේ ටික ටික් කරොත් ඔයාට පුළුවන් මෙතන පල්ලෙහා notification එකක් බලා ගන්න. මෙන්න මේ විදිහට ලොකුවට ටාස්ක් බාර් එකේ පෙන්නනවා විස්තර ටික. මෙතන මගේ දැනට network card එකේ name එක
මෙතන ගිගාබයිට් කියලා පෙන්නනවා. ඔයගේ Wi-Fi මොන හරි දිනනවා නම් ඒ ටික පෙන්නනවා. ඉතින් ඔයාලට මෙතන වෙන කැමති plugins මොන හරි තියෙනවා නම් ඒවා install කරගන්න පුළුවන්. මෙතන language change කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන GitHub එකෙන් තමයි ඔයාගේ මේකේ අප්ඩේට් එක ගන්න. ඉතින් සතියකට සැරයක් විතර නැත්නම් සති දෙකකට තුනකට සැරයක් විතර පොඩ්ඩක් check කරලා බලන්න. සමහරවිට අප්ඩේට් එක රිලීස් කරලා තියෙන්න පුළුවන් මේ tool bar එකේ. හරි ඉතින් මේක තමයි ඔයගොල්ලන්ට සරලව කියන්න තියෙන්නේ. ඉතින් මම ඔයාලට පෙන්වන්නම් එක වීඩියෝ එකක්. අපි දන්නකෝ YouTube එකට ගියා කියන sorry මම යනවා YouTube එකට ගිහිල්ලා මම වීඩියෝ එකක් ප්ලේ කරන්නම්. මොකක් හරි අපි ගමු මොකද්ද හොයන්නේ. හරි මොකද්ද ගන්න කියලා හිතා ගන්න බෑ. හරි අපි මෙයාගේ වීඩියෝ එකක් බලමු. ඉතින් ඔයාලට බලා ගන්න බලන්න මෙතන කොච්චර කිලෝබයිට් ගණක් send and වෙනවද කියලා. ඉතින් දැන් ඔයාලට මේක close කරපු ගමන් සහ නැත්නම් මේක minimize කරපු ගමන් ඔයාලට පේනවා කැපෙන ගාන අඩු වෙනවා. ඉතින් මේ tool එක ගොඩක්ම වැදගත් වෙන්නේ අපේ මොන හරි background එකේ Windows update නැත්නම් software update වගේ දේවල් යනකොට අපිට මෙතනින් බලා ගන්න පුළුවන් මේ කිලෝබයිට් ගානින් download upload download එකකින් අපිට idea එකක් ගන්න පුළුවන්. මේ වෙලාවේ මොන හරි දෙයක් background එකේ run වෙනවා කියලා අපිට idea එකක් ගන්න පුළුවන්. ඒ නැතත් ඔයාලට මෙතන මම close කරලා පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා මේ ඔක්කොම close කරාට පස්සේ මෙතන පොඩි කිලෝබයිට් ගානක් එහෙට මෙහෙට යනවා. හරි මේ පේනවා. ඒ කියන්නේ අපේ කනෙක්ෂන් එකත් එක්ක පොඩි කිලෝබයිට් ගානක් send and receive එකක් එනවා. ඉතින් ඒක ඔයාලට මෙතන පෙන්නනවා. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙන්නේ Windows update වෙනවා නම් ඔයාගේ ගොඩක්ම වැදගත් මොකක් හරි softwares තියෙනවා නම් ඔයා auto update දාලා තියෙන. ඉතින් ඒ වගේ දේවල් වලට ගොඩක් වැදගත්. අපිට ටග් ගාලා ටච් වෙනවා මෙතන taskbar එකේ නිතරම වගේ බැලන හින්දා ඒක මේ tool එක ගොඩක් වැදගත්. ඊට අමතරව මේකේ මම කලින් කිව්වා වගේ ගොඩක්ම වටින එක තමයි මෙතන status එක. මේ ඒ කියන්නේ monitor tool මේ කියන්නේ tool එකේ පෙන්නන ඔක්කොම විස්තර ඔයා මේ දවසේ කොච්චර ගියාද කියලා. ඉතින් ඔයාලට පේන්නේ නැති මේක install කරපු වෙලාව ඉඳන් මේ වෙනකොට මගේ total MB 1125ක් ගිහලා තියෙනවා මේ වෙනකොට. ඉතින් මේ tool එක මම දාලා තියන්නම් Aluthsl website එකේ. එතනින් ගිහලා download කරගන්න පුළුවන්. නැත්නම් පල්ලා description එකේ දාලා තියන්නම්. ඔයාලට එතනින් ගිහලා හරි download කරගන්න පුළුවන්. කොහොමද tool එක install කරන්නේ network monitoring tool එක. ඉතින් මම ඔයාලට මේ දවස් කීපයකට කලින් ගත්ත screenshot එකක් මම මෙතන දාන්නම්. මොකද වීඩියෝ එක install කරනකොට data ප්‍රමාණයක් අර chart එකේ පෙන්වන්න නැති හින්දා මම දවස් කීපයක් පාවිච්චි කරලා ඔයාලට screenshot එකක් පෙන්වන්න ඕන හින්දා මම මෙතන screenshot එකක් දාන්නම්. ඉතින් ওই විදිහට තමයි මේ tool එක Windows 11 වලට use කරන්න තියෙන්නේ. ඉතින් කලින් මම වීඩියෝ එක කරපු tool එක Windows 10 වෙනකන් විතරයි වැඩ කරන්නේ. Windows 11 වලට වැඩ කරන්නේ නැහැ. ඉතින් Windows 11 වලට ඔයා මේ tool එක හොයන කෙනෙක් නම් ඔයාට මේ වීඩියෝ එක ගොඩක් දුරට වැදගත් වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. ඉතින් වීඩියෝ එක හොඳ නම් like කරන්න, comment කරන්න. ඔයාට මොනවා හරි ගැටලු තියෙනවා නම් අනිවාර්යෙන් comment කරන්න, like කරන්න, share කරන්න. කලින් කිව්වා වගේ subscribe කරන්න අමතක කරන්න එපා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ගිහිල්ලා එන්න.